ඉක්මන් කරන්න එමා. ආ ඉන්න එනවා. අර දොර ඒක මගේ අතේ වැදුනා. හේ ලස්සන ටූල් බොක්ස් එකක්. දන්නවද? මමත් හිතන් ඉන්නේ ඔය වගේම ටූල් බොක්ස් එකක් ගන්න. ඔව් හැමෝම මේකට කැමතියි. මේකේ තියෙන ග්ලිටර්ස්. ඒ කිව්වේ? අම්මෝ ඇස් දෙක ඉවරයි. ඔයා ස්ක්‍රැප් බුක්ස් වලට කැමති නැද්ද? මේ වලින් තමයි මං සපත්තුත් පාට කරගත්තේ. ඔව් ලස්සනයිනේ. සපත්තු දෙකට ගැලපෙන හෙඩ් බෑන්ඩ් එකයි ඇඳුම් ටිකයි සේරම තියෙන මගේ බැක්පැක් එකේ. අපි ආපහු රිවයින්ඩ් කරලා ඔයාගේ සපත්තු ගැන කතාවේ පටන් ගත්තොත් හොඳයි කියලායි මට හිතෙන්නේ. හායි මම ඇන්ඩි. මම ඉන්නේ මේ ළඟ. හායි මම එමා. Nice to meet you. පොඩි උදව්වක් දෙන්නද? කොච්චර දෙයක්ද? එකක් ගන්න. ඔහෝ මොනවද මේ තියෙන්නේ? හරියට ලයිබ්‍රරියක් වගේ. වාව් මොකද්ද? මොකද්ද අවුල? මොකුත් නෑ. මේක එක පාරටම තිරිසන ගත්තා වගේ දැක්කා. ඔව් මේක මේ ප්‍රාග්ඓතිහාසික යුගයේ මායාකාරයෝ පාවිච්චි කරපු මායා පොතක් වගේ නේද? ආ මේක මට දුන්නේ මගේ අම්මා. මං හිතන්නේ මේක නෙමෙයි මම හිතපු පොත. ඉන්නවා. පිටිපස්සට වෙලා ඉන්න කවුරුත් එන්න එපා. ඕක මෙහෙට දෙන්න. මෙහෙට. අනේ ඕක මට දෙන්නකෝ. අනේ මට ඕක ආපහු දෙන්න. ඔයාගේ මේස් දෙකින්ද මුළු ගේම කඳ ගහනවා. මාව අතාරින්න. ඕක විසික් කරන්න. කොහෙද දුවන්නේ? ඩැනියල් අපි යමු. සමනල්ලු ඇවිල්ලා. වාව්. මෙච්චර ගොඩ. මොකද මේ දඟලන්නේ? මට සමනල් වල ඇලර්ජි. අප්පෝ ඉවරයි. මෙච්චර සමනල්ලු කොහෙන්ද එන්නේ? මොනවාද ඔයා හොයන්නේ? මොකුත් නෑ. මං තව පෙට්ටියක් අරගෙන යන්න හදනකොට මං දැක්ක කවුද පිරිමි ළමයෙක් පාරේ ඉන්නවා. එයා හිටියේ තව යාළුවෝ කට්ටියක් එක්ක. ඒත් එක පාරටම කොහෙන්ද ආපු සමනලු ටිකක් එයාව වට කරගත්තා. එයා ගියා. ඔව් මං හිතන්නේ ඩැනියල්. හැබැයි දැන් නම් පේන්නේ කවුරුත් නෑ. Let's go, Shark. Again, we want to change. Shark. තව යන මං පැත්තට. ස්ටොප්. මං ඔයාට කිව්වේ වම් පැත්තට යන්න කියලා. ඒත් මට පැටලුණානේ. අපි ඔයාගේ වම් අතේ X කියලා ගහලා තියෙනවා. ඕ, ඒ පැත්තටද යන්න කියන්නේ. ආ, දැන් පැයකටත් වැඩි. මට සැලොන් එකට යන්න පරක්කු වෙලා. ඕගොල්ලෝ දන්නව නේද මට සැලොන් එකට යන්න පරක්කු වුණොත් මොකද වෙන්නේ කියලා? ඔව් ඔව් අපි දන්නවා. ඔයා ගමේ රැලි ටික පේන්න ගන්න. මොකද්ද? මට තියෙන රැලි එකක් නෙමෙයි. මට මේක මොනවටවත් එන වගේ හදන්නේ. අන්න හරි. එතන සමනල්ලු ගොඩක් හිටියා. මහ පාර මැද්දේ හිටියා කියලාද කියන්නේ? නැතුව ඉතින්. ඒත් ඔයාට අවුලක් වුණේ නෑනේ. ඔව්. ඔයාට ෂුවර්ද? මගේ අතේ ඇඟිලි කීයක් උඩ තියෙනවද? එකයි. වාව්. අහපු ප්‍රශ්නෙට හරි උත්තරේ කිව්වා. මේ ඉන්නේ හොඳට. හරි එහෙනම්.. මෙහෙ සමනල්ලු නෑ, රිලැක්ස්. රොබර්ට්, මෙලනි, ටොමි, ඔයාලා මොනවද කරන්නේ? මුකුත් නෑ. මොකුත් නෑ. මොකුත් නෑ? හරි. මං අම්මගේ අලුත් මැෂින් එකෙන් පෑන් කේක් හදන්නයි ගියේ. මං හිතුවේ ඒක බිත්තර ගහන එකක් කියලා. නෑ. ඒක පෑන් කේක් හදන මැෂින් එකක්. හැබැයි ඉතින් අපිට ටිකක් විතර වැරදුනා. මෙතන හොඳ කිසිම දෙයක් සිද්ධ වෙලා නෑ. අලුත් සොයා ගැනීම් කරන එක නවත්තන්න. ඇත්තටම කියනවා නම් මේක සොයා ගැනීමක් නෙමෙයි, පුංචි අත්වැරදීමක්. අත්වැරදීම් වුණත් සොයා ගැනීම් වුණත් මීට පස්සේ මුකුත්ම කරන්න තහනම්. හැමෝටම අද ගෙදරට වෙලා ඉන්න වෙනවා. ඇයි මේ? මගේ ස්විමින් වැඩේට මොකද්ද වෙන්නේ? ඒකට මේගොල්ලන්ව ගෙනියන්නේ නෑ. පේනවනේ කුස්සියට කරලා තියෙන විනාශේ. ඒත් බය වෙන්න එපා. අපි මෙයාලව බලා ගන්න කෙනෙක් හොයාගමු. එහෙම ඕනේ නෑ. අපි හොඳට ඉන්න. අනිවාර්යෙන්ම. ඔව් පරක්කු වෙලා. මං දැන් යන්න ඕනේ. Thanks මට හෙල්ප් කරාට. ඔයා නම් හරිම හොඳයි. අනේ ඕක මොකද්ද? දැන් කොහෙද යන්නේ? අර ස්විමින් වලට. මම මේ රෙඩියම් කොලෙජ් එකේ ටීම් එකේ ඉන්නවා. මමත් ඒ ස්කූල් එකටම නේ යන්නේ. මරුනේ. එහෙනම් අපි හෙට හම්බෙමු. අනිවාර්යෙන්ම. හෙට මං කතා කරන්නම්. එහෙමනම් කරන්න එපා. එහෙම වුණොත් මට හෙට ඔයාව අඳුරන්නේ නෑ වගේ ඉස්කෝලේ ඉන්න වෙන්නේ. ඕකේ. මොකද්ද මේ වෙන්නේ? මගේ කොණ්ඩේ! ඩැඩි සංසුන් වෙන්න. ඒ කියන්නේ ඒක පටන් ගත්තා. ඇති යන්තම්. මම් මොකද්ද මේ වෙන්නේ? මං හිතන්නේ මොකක් හරි කුණාටුවක්ද කොහෙද? ඔය එක එක නම් වලින් කුණාටු තියෙන්නේ. එහෙම එකක් වෙන්න ඇති. මට පේන විදිහට මේ කුණාටුව ගොඩක් දරුණු එකක්. ඒ වුණාට මට තවත් අලුත් සපත්තු දෙකක් ගන්න වෙයි. මැඩි, ගෑනු ළමයෙක් වුණාම සපත්තු කීයක් ළඟ තියාගන්න වෙනවද? ඔව්, ඉන්න මං කියන්නම් උත්තරේ. 399ක් තියාගන්න වෙනවා. දවසට එක ගාන අඳින්න එපා. සයිලන්ස්, ඩැනියල්ගෙන් මැසේජ් එකක්. ඕක නිකන් මැසේජ් එකක් විතරයිනේ. ඔයා මොකටද ඒකට ඔච්චර? ඒ කියන්නේ මට දැන් එයාලා ගෙදර ගිහිල්ලා අර වදකාරයෝ බලා ගන්න වෙනවද? මේ අහගන්න. ඔයාලගේ අයියගේ යාළුවෙක් තමයි ඔයාලව බලා ගන්න ඉන්නේ. දඟ වැඩ නම් කරන්න එපා ප්ලීස්. අනිත් හැමෝම එන්න බෑ කියලා කියනවා. එහෙනම් හැමෝම හොඳ ළමයි වගේ ඉන්න හරිද? එයා ඔයා ගර්ල්ෆ්‍රෙන්ඩ්? ඒ වගේම කොහොමද කට්ටිය? හයි මෙඩි. Thanks ඔයා ආපු එකට. ඕක මොකද්ද? මගේ සැලොන් එකට යන්න තිබ්බ ප්ලෑන් එක මේකෙන් අවුල් වෙනවා තමයි. ඒත් ඉතින් මං ආවේ නැත්තම් මෙයාලව බලා ගන්න කවුරුත් නෑනේ. ඒකනේ, ඒක තමයි. අපි යමු. මතකයිනේ හොඳ ළමයි වගේ ඉන්න හරිද? ලිප් ග්ලොස්. ඕ හරි. ඔයාලට හරියට ඉන්න වෙනවා. නැත්තම් මොකද? කට්ටිය ගියාද? තවත් කට්ටිය එනවද? යා. කොහෙද සොෆි? එයා කිව්වා එයා ඉන්නේ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ කියලා. මේක සෙකන්ඩ් ෆ්ලෝර් එකක් කොහෙද? ආ අර එන්නේ. කොහොමද ළමයි? මං පරක්කු නෑනේ. ඔයාලා මොනවද කරන්න හදන්නේ? අද අපිට හොඳ ෆන් එකක් කරන්න පුළුවන් වෙයි. අපිට මාඩ වලින් සෙල්ලම් කරන්න පුළුවන්, පේන්ට්ස් අඳින්න පුළුවන්. ඇත්තට මරු. ඕකේ ඔයාට. ස්විම් කරන්න පුළුවන් නේද? ඔව් මට ස්විම් කරන්න පුළුවන්. අනිවාර්යෙන්ම. බැරි වෙලාවත් සමනළු ආවොත් මොකද වෙන්නේ? ඔයා එතන හිටියේ නෑනේ. මං ගැනවත් හිතන්නේ නැතුව මෙයාව බේරුවේ. දැන් අවුලක් නෑ ඇත්තමයි කියන්නේ. දැන් වැඩේට ලෑස්ති වෙන්න. හේයි ඩැනි කොල්ලා, මට ආරංචියක් ආවා ඔයා ළඟදී සමනල්ලුවෙක් හොරතල් වුණා කියලා. ඒ කතාව බොරුවක්. ඔය සමනල්ලු කියන්නේ හරි භයානක ජාතියක්. උන් හරියට කැලෑවේ ඉන්න ප්‍රෙඩිටර්ස්ලා වගේ. ඇත්තටම ඔයාගේ ටීම් එක නම් නියමයි. මේ ඉන්නේ කවදාවත් නාන්න නැති එක්කෙනා. එතකොට ඔයාලගේ හොඳම ස්විමර් කෙල්ලෙක්. ටීම් එකේ කැප්ටන් නිකන් සමනලයෙක් දැක්කම බය වෙලා අඬනවා. සමනල්ලු 100ක් ආවත් අපි දිනලා පෙන්නන්නම්. දැක්කද මෙයාගේ මුහුණ නිකන් බය වෙලා ගිහිල්ලා සමනල්ලු කිව්වා. නැවැත්තුවේ නැත්තම් මං ඔයාලට අපිට කොහොම හරි දිනන්නම වෙනවා. හරි. ගෝෂා! ටොමි නවත්තන්න. අයියෝ ටොමි. අපෝයි ඉවරයි. ඔව්. මොකද්ද මෙතන නටලා තියෙන පිස්සුව? ආ ආ සෙල්ලම් කරනවා. ඒකනේ. මොනවද ඔය කරන්නේ? ආ මොකුත් නෑ. මං හිතන්නේ මේ ගෙදර මොකක් හරි අවුලක් තියෙනවා. මොකද ඒ කතාවේ තේරුම? ඇයි ඔයා එහෙම කියන්නේ? මේක හොඳ ගෙදරක් තේරුණාද? මේ ගෙදර හොල්මන් ඉන්නවා. මොකද්ද? මේ හොල්මන් නෑ. මොකක්ද එහෙම? හරි ඉතින්. හොල්මන් නැති වුණත් මොකක් හරි අවුලක් තියෙනවා. එකපාර මං ෆ්‍රිජ් එක ගාවට ගියාම දොර අල්ලන්නත් කලින් ඒකේ දොර ඇරුණා. එච්චරයිද? ඒ විතරක් නෙමෙයි මගේ අත වැදිලා මේ මල් වාස් එක බිම වැටුණා. ඒ වුණාට බිම වැටෙන්න කලින් ඒක පා වෙන්න ගත්තා. ඉතින්? ආ ඒ විතරක් නෙමෙයි. අර ලෑම්ප් එක මං අල්ලද්දි මේකේ ලයිට් එක පත්තු වුණා. ඒවා නිකම්ම වෙන්න බෑනේ. මෙහෙමනේ. මේ ගෙදර හදලා තියෙන්නේ ඇලේට. අපිට බය වෙන්න දෙයක් නෑ. හැබැයි ඉතින් මේ වගේ දේවල් නම් වෙන්න පුළුවන්. එතකොට වාස් එක? අහන්න සමහර වෙලාවට කිසිම හේතුවක් නැතුව වුණත් අපිට බය හිතෙනවා. ඒ නිසා ඒ වෙලාවට ඔය අතේ තියෙන දේවල් වුණත් වැටෙන්න පුළුවන්. හරි එහෙනම්. එතකොට කියන්නකෝ ලෑම්ප් එකේ බල්බ් එක පත්තු වුණේ කොහොමද කියලා? රිලැක්ස්. මේක බැටරි වලිනුත් පාවිච්චි කරන්න පුළුවන් හදිසියාවක් අරන් ගියොත් එහෙම. මේ වගේ ඒවා දැකලා නැද්ද? මං කිව්වනේ මේ හැම දෙයකටම ලොජිකල් එක්ස්ප්ලනේෂන් එකක් තියෙනවා. මට තේරෙනවා. ඔයා බය වෙන්න එපා. හැම දෙයක්ම හරියයි. අලුත් ඉස්කෝලේට ගියාම නේද? ඇයි මොකද? ඇයි අහන්නේ? මොකද්ද මේ කරලා තින්නේ අම්මලාට තරහ ගිහිල්ලා? ඔයාට මං කිව්වේ පොඩි කට්ටියව බලාගන්න කියලානේ. මට එයාලා ෆන් එකේ තියන්න කිව්වේ නැද්ද? හරි ඉතින් මං කිව්වේ මූවි එකක් පෙන්නලා හරි වීඩියෝ ගේම් එකක් දීලා හරි එයාලව බලාගන්න කියලා. නැතුව පැඩිකියුර් කරව ගන්න නෙමෙයි. ඔයාට තිබුණානේ තේරෙන්න කියන්න. මගේ නංගිවයි මල්ලිවයි වැඩකාරකමට ගන්න එපා කියලා ඔයාට අමුතුවෙන්ම කියන්න ඕනේද? මට තේරෙන්නේ නෑ ඔයාට මෙච්චර තරහ ගිහින් තියෙන්නේ මොකද කියලා. හරි නම් ඔයා මේ වෙලාවේ මට ස්තුති කරන්න ඕනේ. ඔයාට ස්තුති කරන්න? ඒ මොකටද? අර වදකාරයෝ ටික බලාගත්තු එකට. ඒගොල්ලෝ ගෙදරින් පැනලා ගියත් නෑ, සත්තු ගෙදරට ගෙනාවෙත් නෑ, තව අතුරුදහන් වුණෙත් නෑ. ඒ අතුරුදහන් වෙනව නෙමෙයි. ඉන්න තැන හොයාගන්න බැරි වෙනවා. ඒ වුණාට මම නම් හිතුවේ ඔයා මට මීට වඩා. හරි කමක් නෑ. මේවා මට හොඳ පාඩම් නෑ. ඔයා මේ විහිළුවක්ද කරන්නේ? මේක අහගන්න. මගේ හැම ප්ලෑන් එකම මං පැත්තකට දැම්මා. මං එහෙම කරේ ඔයා වෙනුවෙන්. ආයෙ කතා කරන්නවත් එපා. මං තරහයි. මොකද්ද කරන්න කියන්නේ මට? මොකුත් කරන්න එපා. මං තරහයි. ආයෙ පාරක්. ඕකේ. එහෙනම් ඔයා දැන් ලෑස්තිනේ? ඔව් මං ලෑස්ති. හිනා වෙලා අනම්මනම් හිතන්නේ නැතුව ඉන්නවා. එතකොට හරිනේ. ඕකේ. ඔයාට මොකක් හරි ඕන වුණොත් මං ස්ටාෆ් රූම් එකේ ඉන්නවා. හායි. අපි දෙන්නනේ රිලේ එක. හායි. මොන රිලේ එකද? අපේ ස්විම් මීට් එකේ. වෙලාවට ඒ හරිය සමනළු හිටියේ නෑ. එහෙම වුණා නම් ඔයාගේ ක්‍රෂ් එක අපේ වැඩේ කනවා. කවුද? මොකද? රිලැක්ස්. කාටවත් මේ වැහෙන්නේ නෑ. හැබැයි ඉතින් මේ හරියේ ජීජී හිටියොත් නම් අපි ඉවරයි. කවුද ජීජී කියන්නේ? ඔව් එයා තමයි මෙහෙ ඔබ දුප හොයන්නේ. හැමෝම එයාට කියන්නේ BBC කියලා. එයා බ්ලොග් එකක් කරන ඉස්කෝල වෙබ්සයිට් එකේ. ඉන්නකෝ පෙන්නන්න. එයා හැමෝටම පේජ් එකක් හදලා තියෙන්නේ. අර දැක්කද? අර ඉන්නේ මෙක්. එයා ෂාක්ස් ටීම් එකේ එක්කෙනෙක්. කන්න කැමතිම සී ෆුඩ්. එයා හැබැයි වැඩිය නාන්න කැමති නෑ. සබනුයි ෂැම්පූයි තමයි එයා අකමැතිම දේවල්. එයාගේ ලොකුකමක් ටිකක් තියෙනවා. හොඳයි තව කෙනෙක් බලන්න. එහෙනම් අපි ටෝනි. හරි බලමුකෝ. එයා කැමති මැස් CDB රන් ණය පළමු දින 10ට පොලි නෑ. CDB ඔබේ හිතවතා. වලට, ස්ට්‍රීට් මැජික් වලට. එතකොට එයා අකමැති දේවල් තමයි වහින දවස් වලට, හෝම්වර්ක් වලට, ඒ වගේම නාන්න. ඇයි මේ ඉස්කෝලේ හැමෝම නාන්න කැමති නැත්තේ? දන්නේ නැද්ද? කොල්ලෝ ඉතින් එහෙමනේ. මේ තමයි පැන්තර්ස්. ඔයාට මේ ඉස්කෝලේ ඉන්න ඕනේ නම් මේගොල්ලන්ගෙන් ඈත් වෙලා ඉන්න වෙයි. ඇත්තට? එයාලා එච්චර නරකද? මේ තමයි මැඩි. එයා කැමති දේවල් තමයි සපත්තු, චිල් කරන්න, ඒ වගේම ඩැනියල්ට. මොකද්ද සෙබැස්ටින් අපිට ඔයාව ඕනේ? සෝරි ළමයි, මට ඔයාලගේ ටීම් එකට ඉන්න විදියක් නෑ. මට වැඩ තියෙනවා. මගේ මාක්සුත් ගිය පාර සෑහෙන්න අඩු වෙලා. ඒ වුණාට ස්විම් කරන එක මාර ගතිනේ. හැබැයි ඉගෙන ගන්න එක ඊට වඩා හොඳ. මොකක්? කවුද එහෙම කිව්වේ? ගෙදර අය. සෝරි ගයිස්, මම යන්න ඕනේ. අපි මේ ගැන පස්සේ කතා කරමු හරිද? කොහෙද ඔයා යන්නේ? මට කෙනෙක්ට ඉස්කෝලේ පෙන්වන්න තියෙනවා. ආ ඌ මට තේරුණා. මේ බොරුවක් නෙමෙයි, මට දැන් යන්න ඕනේ. හොඳටම වෙලා ගිහින් තියෙන්නේ. ආ එහෙනම් යන්නකෝ. ඕකේ. හරි කමක් නෑ. මං ගිහින් එන්නම්. අනේ ප්ලීස් පොඩ්ඩක් හිතලා බලන්න ඕකේ? කොහෙද එයා යන්නේ? මැඩිව බලන්න වෙන්නේ නැති යන්නේ නැත්තේ. පව් අහිංසක. එහෙනම් දැන්වත් හරිද කියන්නකෝ. පිස්සුද? මේක තව බ්ලෙන්ඩ් කරන්න ඕන. මැඩි කියලා තියෙන මේක විනාඩි 4ක්වත් බ්ලෙන්ඩ් කරන්න ඕන කියලා. ඒක හරි. ඒත් ඒ දෙකේ තියෙන වෙනස මොකක්ද? මං නම් ඔබට මොකොත් කියන්න යන්නේ නෑ. ඔයාට මතක ඇතිනේ ඊයේ අපිට වෙච්ච දේ. ඔව් දැන් මතක් වුණේ. මට හිතා ගන්නවත් බෑ මැඩි ඊයේ වෙච්ච දේ ඔයාලගේ තාත්තට කිව්වා කිව්වහම. මොකක්? එයා එහෙම කළාද? ඉතින් ඔයා කිව්ව එක නෙමෙයිද? පිස්සුද? මං කිව්වේ ඊයේ එයාලගේ ගෙදරට එකපාරටම ආපු කුණාටුව ගැන. ආ ඒකද? හරි හරි. විනාඩි 2ක් බ්ලෙන්ඩ් කරලා. නියමට තියෙනවා. මැඩි ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ මං ස්කූල් බ්ලොග් එකේ දාපු පෝස්ට් එක ගැන? ඒ මොකද්ද? මුළු ඉස්කෝලේම ඉන්න ආකර්ෂණීයම කෙනා ඔයාද කියන එක. 55ක් කියන්නේ යස් කියලා. 8ක් කියනවා නෝ කියලා. ඒ වගේම 35ක් ඒ ප්‍රශ්නෙට උත්තරේ දෙන්න බෑ කියනවා මොකද ඔයාට බය හින්දා. ආ මේක ඔයා ගාව තියාගන්න. මං ඇතුළට ගිහින් එන්නම්. ඔයා කොහේ ඉඳලාද ආවේ? හැච්! අනේ I'm so sorry. ඔයා බය වුණා නේද? ඔයා එමා නේද? ඔයා කොහොමද දන්නේ? ආ ඔව් මං ෆෝම් එකේ නම තියෙනවා දැක්කා. ඒකෙනුයි මම ඔයාගේ නම එමා කියලා දැනගත්තේ. එහෙමද? අනිත් එක අද ඔයාට ඉස්කෝලේ පෙන්නන්න ඉන්නේ මම. මම ඩැනියල්. මං දන්නවා. මං කිව්වේ ඔයාගේ නම ලස්සනයි. ඔයාට පුළුවන් එහෙනම් මට මුළු ඉස්කෝලේම පෙන්නන්න? ඔව් ඒකනේ.. ඉතින් එමා මේ තියෙන්නේ. Oh, bless you. Bless you. අනේ මන්ද මොකක් වෙනවද කියලා. මේ හරියේ සමනල්ලු එහෙම හිටියව දැක්කද? අපෝ නෑ. ඇයි? නෑ මට උන් ඇලර්ජි. ඇලර්ජි කියන්නේ? මෙහෙමයි. මුලින්ම මට හචිමක් යනවා. ඊට පස්සේ දාඩිය දානවා. ඊටත් පස්සේ මට හුස්ම ගන්න අමාරු වෙනවා. I'm so sorry. හොඳයි මෙහෙ කොහේ හරි සමනලෙක් ඉන්නවා. එහෙනම් thanks මට ඉස්කෝලේ පෙන්නුවට. මං ගිහින් එන්නම්. ඔව් පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ඔයා කොහොමද ඒක කළේ? මං කළේ නෑ..